ගෙනාවා ලස්සන 590 ගවුන් සෙට් එකක්. ඉතින් මේ 590 ගවුන් සෙට් එක මම අලුත් එකක් පෙන්නන්නම්. අපේ කලින් ස්ටොක් එකේ ගන්න බැරි වෙච්ච අයටත් ආයෙත් පෙන්නන්නම්. හැබැයි සයිස් XXL XXL වගේ ලොකු සයිස් නැහැ. මීඩියම්, ලාජ්, XL, small වගේ කට්ටියට තමයි මේ ටික මේ මම පරණ ගවුන් ටික ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් ගන්න පුළුවන් සයිස් එක මොනවද කියලා මම ඉක්මනට විස්තරයක් කරන්නම්. මම විස්කෝස් මැටීරියල් එකකින් කරලා තියෙන්නේ. මේ හැම ෆ්‍රොක් එකක්ම උරපටියක් එන ෆ්‍රොක් තියෙන්නේ. 590යි. ඉතින් මේ ෆ්‍රොක් එක තාම තියෙනවා. මේක ගන්න පුළුවන් මීඩියම්, ලාජ්, ස්මෝල්, XL වගේ කියන සයිස් වලට. ඩබල් XL, triple XL වගේ සයිස් නම් ඉවරයි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ ෆ්‍රොක් එක ගන්න පුළුවන්. ඒකෙන් තමයි කරලා තියෙන්නේ විස්කෝස් කියන මැටීරියල් එකෙන්. මේකත් මේ වගේ උරපටියක් එනවා. මේ වගේ උරපටියක් එනවා. මේක නම් සයිස් වලින් ගන්න තියෙනවා ඩබල් XL, ඔයාලට ඕන සයිස් එකක් කියන්න මේකෙන් ගන්න පුළුවන්. ඊළඟට මෙන්න මේක මාෂා කියන මැටීරියල් එකෙන් කරලා තියෙන්නේ ලස්සන කලර් එකක්. සමනල්ලු ඉන්නවා මේ විදිහට පේනවනේ ඔයාලට. මේක ගන්න පුළුවන්. මේකත් සයිස් වලින් දෙන්න පුළුවන්. මේ වගේ උරපටියක් එනවා. මේ විදිහට තමයි ෆ්‍රොක් එක තියෙන්නේ. ආයෙමත් මෙන්න මේකෙන් එන්න මේකත් මාෂා කියන මැටීරියල් එක. මේකෙනුත් ගන්න පුළුවන්. මේකෙනුත් තියෙන්නේ හැබැයි XL ගන්න පුළුවන්. XL, medium, large, small වගේ ගන්න පුළුවන්. ඩබල් XL, triple XL නම් මේකෙත් සයිස් නැහැ. ඊළඟට මෙන්න මේක, මේකත් මාෂා මැටීරියල් එකක්. බලන්න ලස්සන, හරි ලස්සනයි ඒ කලර් එක. මේකෙනුත් ගන්න පුළුවන් ඔයාලට. මේකෙනුත් XL, double X, XL ගන්න පුළුවන්. ත්‍රිබල් XL, 2XL වගේ සයිස් ලොකු සයිස් නැහැ. මීඩියම්, ලාජ්, ස්මෝල්, XL වගේ සයිස් වලින් ඔයාලට ගන්න පුළුවන්. මේකත් මාෂා කියන මැටීරියල් එකෙන් තමයි කරලා තියෙන්නේ. ඊළඟට මෙන්න මේක, මේක මම කලින් දාලා තිබ්බා. මේකත් XL size වෙනකන් ගන්න පුළුවන්. ස්මෝල්, මීඩියම්, ලාජ්, XL කියන සයිස් වෙනකන් ගන්න පුළුවන්. ඩබල් XL, triple XL නම් නැහැ. මේකත් මාෂා කියන මැටීරියල් එකෙන් තමයි කරලා තියෙන්නේ. මේ බලන්න ඒකත් හරි ලස්සනයි. හරිම ලස්සන කලර් එකක් තියෙන්නේ. ෆ්‍රොක් එකක් පාට පාටින් සමනල්ලු ඉන්නවා ලස්සනයි. බලන්න. මේකෙනුත් ඔයාලට සයිස් වලින් දෙන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ ෆ්‍රොක් එක මේකෙනුත් ඔයාලට සයිස් වලින් දෙන්න පුළුවන්. මේකත් උරපටි ගවුමක්. බලන්න ඒකත් මාෂා කියන මැටීරියල් එකෙන් තමයි කරලා තියෙන්නේ. ලස්සන ලොකු මල් තියෙන ගවුමක්. ඉතින් මේ හැම එකෙම ෂෝට් ෆ්‍රොක් එකක් තමයි තියෙන්නේ. මේ වගේ. අයි තියෙන්නේ මේක සාමාන්‍යයෙන් XL large වගේ සයිස් වලින් ගන්න පුළුවන්. XL large ගවුම් දෙකයි තියෙන්නේ. ඉක්මනට ඕඩර් එක දාන්න වෙනවා. මෙච්චරමයි මේකේ රෙදි ඉතුරු වෙලා තිබ්බේ. ඒකත් සෝරි ඒකත් ඔයාලට ගන්න පුළුවන්. ලස්සනයි ඒකත්. රුපියල් 590යි. රුපියල් 590යි. ඉතින් එහෙම උරපටි ෆ්‍රොක් එකක් නේ. ඒ විදිහට ඔයාලට අඳින්න කැමති නැති කෙනෙක් ඉන්නවා නම් මම ඔයාලට කෝට් එකක් පෙන්නුවා. මෙන්න මේ විදිහට කෝට් එක. මේ කෝට් එක මේ වගේ මෙහෙම අත් දෙකක් එනවා. ඒ දෙනවා කියලා මම දාලා තිබ්බා. ඉතින් ඒක මේ ස්ටොක් එකටත් අදාළයි. මේ පහක් අපෙන් ගත්තොත් ගවුම් පහක් 590 ගවුම් පහක් ඔයාලා අපෙන් ඕඩර් කරොත් මේ කෝට් එක ඔයාලට ෆ්‍රී හම්බ වෙනවා. ඔයාගේ සයිස් එකට අපි ඒක කරලා දෙනවා. ඊළඟට මම ලිනන් වලින් ෆ්‍රොක් එකක් කරා. මේක අත් නැති තනි පාට මේ විදිහට එන මුකුත් ඩිසයින් මුකුත් නැහැ. මේ වගේ එන මම මේකත් ඇඳලා ඔයාලට දාන්නම් වීඩියෝස් දෙක තුනක් දාන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන්. මේක වෙන්නේ මේක කලර්ස් වලින් ඉස්සරහට මම කරනවා. මේ විදිහට කර මේ වගේ උඩට එන්නේ අත නැතුව ෆ්‍රොක් එකක් ෂෝට් එකක් ටයිට් ස්කර්ට් ටයිට් ගවුමක් නෙමෙයි. ඒ ලයින් විදිහට ඒ ලයින් ෂේප් එකට මහලා තියෙන ගවුමක්. ඉතින් ඒකත් කලර්ස් වලින් එනවා. මම මේ කලර් එක විතරක් දැනට දාන්නම්. කලර්ස් ටිකෙන් එක එක මට දාගන්න පුළුවන් වෙයි. දැනට ඔයාලට මේක ඕඩර් කරන්න පුළුවන් කළු පාට බ්ලැක් කලර් එකෙන් කරපු මේ ලස්සන ගවුම. ඉතින් 750ක් තමයි වෙන්නේ. ඉක්මනටම ඕඩර් එක වෙන් කරගන්න. ඊළඟට ඔයාලට තියෙනවා ක්‍රොප් ටොප් ටිකක් හඳුන්වලා දෙන්න. ක්‍රොප් ටොප් ටිකක් කියන්නේ ලිනන් වලින් කරපු. ඉස්සරහට බොත්තම් දාපු එකක් තියෙනවා, බොත්තම් නැති එකක් තියෙනවා. ඉතින් ඒ ඕනම එකක් වෙන්නේ රුපියල් 300යි. 300 රුපියල් 300ක් විතරයි මේ ඕන එකක් වෙන්නේ. බ්ලූ මෙන්න මේ පින්ක් එක. මේ කලර්ස් ටික ගන්න පුළුවන්. ආයෙමත් සුදු පාටක් ගන්න පුළුවන්. මේ බොත්තම් නැති එක, මේ තියෙන බොත්තම් තියෙන එක. මේ බලන්න. මේක බොත්තම් තියෙන එක. ඉතින් ඒකෙත් මේ කලර්ස් ටිකම ගන්න පුළුවන්. මේක, මේ රෝස පාට. මේ කහ පාට. ඒ බොත්තම් තියෙන එක. මේ ඕන එකක් බොත්තම් තියෙන එක නැති එක මේ ඕනම එකක් වෙන්නේ රුපියල් 300යි. රුපියල් 300ක් විතරයි වෙන්නේ. ඉතින් මෙහෙමයි ළමයි මං ඔයාලට මේක මෙහෙම කියන්නේ ඔයාලට වාසි වෙන විදිහට. මොකද දැන් මේ ක්‍රොප් ටොප් එක ඔයාලා එකක් ඕඩර් කරා කියනකොට එතකොට ඔයාලා ඩෙලිවරි ගානත් ගෙවලා මේ එකක් ගන්නවට වඩා ඔයාලට දෙක තුනක් ඔයාටම අඳින්න බැරි කියලා මේ තව ඩෙලිවරි ගාස්තුත් දෙන්න ඕනේනේ. ඒතර එකකට ඔයාලා රුපියල් 600ක් 650ක් වගේ වියදම් වෙනවා. ඒ නිසා එච්චර ගාණක් දෙනවට වඩා ඔයාලා දෙක තුනක් ගෙන්න ගත්තොත් ඒකේ ලාභයක් තියෙනවා කියලා මම හිතනවා. ඒතර මේ 590 ගවුම් වුණත් පහක් ගත්තොත් මම කෝට් එක ෆ්‍රී දීලා තියෙනවානේ. ඒතර ගොඩාක් අය ගිය පාර ඕඩර් එක දැම්ම මට ගවුම් පහකට. ගවුම් පහක් ගත්තොත් එයාලට කෝට් එක ෆ්‍රී හම්බ වෙන නිසා ගවුම් පහකට තමයි ගොඩාක් අය ඕඩර් එක දැම්මේ. ඉතින් මේ පාරත් ඔයාලට ඒ විදිහට ගන්න පුළුවන්. ඉතින් ඉක්මනටම ඕඩර් කරන්න, මොකද අඩුම පොඩිම පොඩි ස්ටොක් එකක් තමයි තියෙන්නේ. සයිස් වලින්, ඒ කියන්නේ ලොකු සයිස් වලින් නම් ඉක්මනට ඉවර වෙනවා. ස්මෝල්, මීඩියම්, ලාජ් වගේ සයිස් තමයි ගොඩක් ඉතුරු වෙන්නේ. ලොකු සයිස් වලින් ඉක්මනටම ඉවර වෙනවා. ඉතින් අර උරපටි විදිහට අඳින්න කැමති නැති අයට ඉතින් ඒ කෝට් එක අපෙන් ගන්න පුළුවන් පහක් ගත්තොත්. එහෙම නැත්නම් කෝට් එක වෙනම ගන්නවා නම් තනිකර වෙනම ගන්නවා නම් එහෙම ගන්නත් පුළුවන්. රුපියල් 300ක් වෙනවා කෝට් එක එහෙම ගන්නවා නම්. ඉතින් ඔයාලා කැමති විදිහකට ඕඩර් කරන්න පුළුවන්. මං ෆෝන් නම්බර් එක කියන්නම්. අපේ WhatsApp number එක 078 141 23 04 කියන WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාගේ ඕඩර් එකත් වෙන් කරගන්න. කලින් අපෙන් ගවුම් ගත්ත අය ගොඩාක් ලස්සන කමෙන්ට් දාලා තිබ්බා. ඇත්තටම ගොඩාක් ස්තුතියි. ඔයාලගේ කමෙන්ට් මට ගොඩාක් වටිනවා. ආදරේ හැමෝටම. එහෙනම් මං ගිහින් එන්නම්. මේ වීඩියෝ මේ ගවුම් වලින් ලස්සන වීඩියෝස් ටිකක් මම ඉක්මනටම දාන්නම්. බයි..